අද දවසේදී අපි කරන්න යන්නේ bweb එක ඉන්ස්ටෝල් කරගන්න තමයි යන්නේ. එතකොට මේ bweb කියලා කියන්නේ මොකක්ද කියලා කලින් වීඩියෝ එක බලපු කට්ටිය දන්නවා. ඒ නිසා බලපු කට්ටිය නැති කට්ටිය ඉන්නවා නම් කරුණාකරලා ගිහිල්ලා ඒක බලන්න. හරි අපි වැඩේට පයිමු. හරි. මුලින්ම කට්ටිය යාළුවනේ ඊට කලින් පොඩි දෙයක් කියලා ඉන්නවා. යාළුවනේ එතකොට සර්වර් එකක් කියලා කියන්නේ මොකක්ද කියලා කට්ටිය දන්නවද? සර්වර් එකක් කියලා කියන්නේ අපි මොකක් හෝ අන්තර්ජාලය හරහා හදන රික්වෙස්ට් කරන සර්විස් එකක් සපයන්න බලාගෙන ඉන්න software based client තමයි සර්වර් එකක් කියලා කියන්නේ. ඕකට මෙහෙමයි. උතන සර්වර් එකක් කියලා කිව්වට පස්සේ සමහර කට්ටිය සර්වර් එක කියලා කියනවා කම්පියුටර් එකකට. සමහර කට්ටිය සර්වර් එක කියලා කියනවා මේ මෙතන තියෙන මේ ඇප්ලිකේෂන් එකට. ඒ කියන්නේ software එකට. හරි. නමුත් ඇත්තටම උතන අපි දෙපැත්තෙම අර්ථ දක්වමු. එතකොට ඇත්ත වශයෙන්ම සර්වර් එක කියලා කම්පියුටර් එකට කියන්න පුළුවන්. ඒ වගේම සර්වර් එක කියලා මේ අදාළ software එකට කියලා කියන්න පුළුවන්. නමුත් ඇත්ත වශයෙන්ම ඉතින් ඒක ඇවිල්ලා ඉතින් අර අපි දකින්න මාන යනවා වෙනස් වෙන්නේ කොහොමත් ඔය දෙකේම එකතුව තමයි සර්වරේ තියෙන්නේ. හරි. එතකොට යාළුවනේ මෙතන මෙහෙම දෙයක් තියෙනවා. දැන් එතකොට අපිට සර්වරයක් අනිවාර්යෙන් අපි හිතන්නකෝ දැන් අපි වෙබ්සයිට් එක නිර්මාණය කරුවා කියලා. වෙබ්සයිට් එක නිර්මාණය කරුවට පස්සේ යාළුවනේ ඒක හෝස්ට් කරන්න අපිට සර්වරයක් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. එතකොට සර්වරයක් අවශ්‍යයි කියලා කියන්නේ සර්වරයක් එක්කම අපිට අවශ්‍ය කරනවා database connection එකකුත් අවශ්‍ය කරනවා. මොකෝ අපි දත්තක වඩා කරලා තියාගන්න අපිට database connection එකක් ඕනේ. ඊට අමතරව මෙයාට අපේ එළියෙන් එන browser වලින් request ටික සපයන්න අපිට අවශ්‍ය කරනවා සර්වරයක්. එතකොට ඒක වෙබ් සර්වරයක් ලෙස හඳුන්වනවා. එතකොට වෙබ් සර්වරයක් ඉතින් කරන්නේ මොකද්ද? එළිය browser එකෙන් අපි මේ request එකක් දුන්නාට පස්සේ ඒ පැත්තෙන් අර වෙබ් සර්වරේ listen කරගෙන ඉන්නේ. listen කරනවා කියලා කියන්නේ එළියෙන් request එනවද එළියෙන් request එනවද කියලා ඒ වෙබ් සර්වරේ හැම වෙලෙම searching mode එකක ඉන්නේ. එතකොට බැටලත් එළියෙන් request එකක් ආවොත් එතකොට port 8080 න් request එකක් ආවා කියලා හිතන්නකෝ. ආවට පස්සේ එයා කරන දේ තමයි එයා ටොං ගාලි වල අර සර්වරෙන් අරිනවා එයාට socket එකක්. හරි socket එකක්. ඒ කියන්නේ HTTP socket එකක් කරලා දෙනවා. අරලා දීලා අපි ඊට පස්සේ ගනුදෙනු කරන්නේ ඒ socket එක හරහා තමයි එයාත් එක්ක ගනුදෙනු කරන්නේ. ඉතින් ඔය socket හදන ක්‍රියාවලියට අපිට සර්වරයක් අවශ්‍ය කරනවා. එතකොට යාළුවනේ මම ඔයාලට කිව්වා කලින් අපි අර bweb වලින් අපි අර කලින් අර web එකේ අපි අර රිප්ලෙට් එක get එක බැලුවේ. එතකොට ওই වැඩේට අපිට අවශ්‍ය වුණානේ ඔය වැඩේ කරන්න අපිට අපි bweb පරාන වැඩේ කරුවේ. ඉතින් යාළුවනේ දැන් ඔතකොට කවුරුත් කෙනෙක් යාළුවනේ ලොවෙත්ම අපිට මේ කොහෙවත් සයිට් එකක් දෙන්නේ නැහැ නේ ආඹලා හැක් කරහන් කියලා වෙලා. ඒක දෙන්නේ නැහැ. ඒක නිසා මෙතන මේ bweb කියලා කියන්නේ ඒ කම්පැනි නිර්මාණය කරලා තියෙනවා සයිට් එකක්. හරි. ඒ සයිට් එක ඒ කට්ටිය තියලා තියෙනවා පොඩි තැන් වලින් හැක් කරන්න පුළුවන් විදියට ඊට ප්‍රස්තාව තියලා තමයි මේ අපේ මේ form box ඊට පස්සේ search in box නමන දේවල් ටික දාලා තියෙන්නේ form input නමන දාලා තියෙන්නේ හැක් කරන්න පුළුවන් වෙන්න ඕනම එකක් හැක් කරන්න පුළුවන් මොකද නමුත් අර ලෝ ලෙවල් වල ඉඳන්ම ඉහළට හැක් කරගන්න පුළුවන් වෙන්න තමයි ඒ කට්ටිය මේක හදලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ඕක අපි ඉන්ස්ටෝල් කරගන්න ඕන අපේ ලෝකල් සර්වර් එක. මොකද හේතුව කවුරුත් කෙනෙක් මොකක් හරි හදලා උඹලා හැක් කරාන් කියලා වෙලා ඒ කට්ටිය සර්වරේට දාලා දෙන්නේ නෑනේ. මොකද හේතුව ඒතකොට කට්ටිය ඕක වෙනස් කරනකොට ඒකේ තියෙන සැකස් වෙනස් වෙනකොට ඒතර කාටවත්ම වැඩක් කරන්න බැරුව වෙනවා. ඒක නිසා ඒ කට්ටිය එතන වෙබ්සයිට් එක හදලා ඉවරලා ඉන්ටර්නෙට් එකේ දාලා තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඔය කට්ටියම මේක හොස්ට් කරගෙන ඔය කට්ටිය මේක හැක් කරන්න කියන එක තමයි ඒ කට්ටියගේ අදහස. ඉතින් එහෙනම් අපිට සිද්ධ වෙනවා ඒක අරන් කොහේ හරි ඒක හොස්ට් කරගෙන අපිට ඒක හැක් කරන්නයි සිද්ධ වෙන්නේ. මොකද ඒක අපේ තැනක දාගෙන අපිට හැක් කරන්න කියලා කියන්නේ කට්ටිය. නැතුව ඒ කට්ටිය තැනදීදී අපිට හැක් කරන්න එපා කියලා කියන කට්ටිය. හරිද? ඒ නිසා අපිට සිද්ධ වෙනවා bweb ඩවුන්ලෝඩ් කරගන්න. ඒ කියන්නේ bweb වෙබ්සයිට් එක අපේ කම්පියුටරේ ඩවුන්ලෝඩ් කරලා අපිට කොහේ හරි හොස්ට් කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපිට මේ වැඩේට තෝරගන්න වෙන්නේ exam system එක. එතකොට exam කියලා කියන්නේ මොකද්ද? යාළුවනේ exam කියලා කියන්නේ එතන ඇවිල්ලා exam එකේ තියෙනවා සර්වරේ තියෙනවා ඊට අමතරව database එක තියෙනවා. ඉතින් ওই දෙක නැත්නම් අපිට මේ වෙබ්සයිට් එක හොස්ට් කරන්න. එතකොට ඒක අපේ කම්පියුටර් ඇතුළේම හොස්ට් කරගන්න පුළුවන්. එතකොට අපේ කම්පියුටර් ඇතුළේම දෙයක් හොස්ට් කරන එකට අපි කියන්නේ මොකද්ද? ලෝකල් හොස්ට් කරනවා කියලා කියන්නේ. යාළුවනේ වෙබ්සයිට් එකක් අපිට කොහේ හරි වෙබ්සයිට් එකක් ගහන්න නම් සර්වර් එකක් එපා. ඇත්ත කතාව ඕකනේ. අපිට කොහේ හරි වෙබ්සයිට් එකක් දාන්න නම් අපිට සර්වර් එකක් ඕන. හරි. එතකොට සර්වර් ඇතුළේ තියෙන මොකද්ද? සර්වර් software එක තියෙනවා. හරිද? ඊට කියන්නේ සර්වර් එක රන් වෙන කෙනා. එතකොට අර මම කියලා socket හදලා දෙන්නේ එයා තමයි. එළියෙන් එන browser request වල socket හදලා දෙන්නේ එයා තමයි. ඒතර වෙබ් සර්වර් එක අවශ්‍ය කරනවා. ඊට අමතරව database එකක් අවශ්‍ය කරනවා. හරි. ඔය දෙක අපි දැන් කොහෙද ඉන්ස්ටෝල් කරගන්නේ? අපිට ඔකට හොඳ සිස්ටම් එකක් තියෙනවා. ඒක තමයි අපි මෙතනදී local host කියන දේ පාවිච්චි කරනවා. local host කරනවා කියලා කියන්නේ මොකද්ද? local host කරනවා කියලා කියන්නේ අපේ කම්පියුටර් ඇතුළේම අර වෙබ් සර්වරේ අපි virtually install කරගන්නවා. හරි? එතකොට අපිට පුළුවන් අරක ඒ වෙබ් සර්වර් එකේ ඇතුලේ අපේ සයිට් එක ඉන්ස්ටෝල් කරලා ඉවරලා අපිට browser එක හරහා ඒක access කරන්න හැකියාව තියෙනවා. හරි. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. ඔලින් ඔකට ගිහිල්ලා ඉවරලා download කරගන්න exam system එක. type කරන්න download exam කියලා ගහන්නකො.
ඔය තියෙන අපාජටෙන් කියලා. හරි. ඔන්න ඔකෙන් ඔය යටම තියෙන මේ PHP version එක 8.1.6 කියලා තියෙන. අන්න ඒක ඩවුන්ලෝඩ් කරගන්න. latest version එක තියෙනවා හොඳයිනේ. හරි. මම ඔක ඩවුන්ලෝඩ් කරගත්තා හොඳේ. හරි. ඔකට ඔක ඩවුන්ලෝඩ් කරගෙන ඉවරලා කොහෙට හරි ඔක කොපි කරගන්නකො. හරි. කොපි කරගෙන ඉවරලා මම දැන් යන්නම්කො. මම ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. හරි. ඩවුන්ලෝඩ් කරගත්ත එක ඔයා ඊට පස්සේ රන් කරන්න. හරි. මෙහෙමයි ඔක ඉන්ස්ටෝල් කරගන්න නම් මම කියලා දෙන්න ඕන කියලා හිතන්නේ නැහැ. ඉතින් කමක් නැහැ. පොඩ්ඩක් පොඩි කතාවක් කියන්නම් ඔයාලට වගේ. හරි. පොඩි මොකක්ද ඔක ඉන්ස්ටෝල් කරගන්න. මෙහෙමයි යන්නේ. ඔය කටට මම කියන්න ඕන දෙයක් දැන් එතකොට අපිට මේ මෙතන මේ කරපු එක පොඩ්ඩක් ෂෝට් ඇන්ඩ් ස්වීට් කරනවා. අපි මොකද්ද මේ අතනම කරුවේ? අපි මේ කරන දේ තමයි මේ bweb කියන ඇප් එක තියෙනවා. හරිද? ඒ කියන්නේ bweb කියලා කියන්නේ ඩෙවලොප් කරපු වෙබ්සයිට් එකක්. ඒ වෙබ්සයිට් එක එතකොට ඒ කට්ටිය හදලා දාලා තියෙනවා ඒ කට්ටිය සයිට් එකේ ඩවුන්ලෝඩ් කරගන්න කියලා. අපිට දැන් එතකොට වෙබ්සයිට් එක ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. වෙබ්සයිට් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉවරලා අපිට තියෙන්නේ කොහේ හරි හොස්ට් කරගෙන හැක් කරන්න. හොඳයි. ඒක තමයි කරන්නේ. හරි. මෙතන මේ user account control එකක් මේ අපේ ඇක්ටිව් වෙලා තියෙනවා කියලා මේ කියන්නේ සිස්ටම් ලෙවල් එක මේ ඉහළ ලෙවල් එක තියෙනවා කියලා කියන්නේ. මේ එතකොට ඒක අපිට අවශ්‍ය නම් අපිට පස්සේ ඩිඇක්ටිවේට් කරගත්තා ඒක අවුලන්නේ ඕක කරලා දාන්න. ඊට පස්සේ ඉතින් මේක ඉතින් අනිස්ටෝල් කරන්න කියලා දෙන්න දෙයක් නැහැ. next දුන්නා. හරි. මොකද අයින් කරන්න එපා next ගන්න. ඊට පස්සේ exam හරි. මගේ එකේ තියෙනවා ඒක නිසා මම මේක ඉන්ස්ටෝල් කරන්න යන්නේ නැහැ. එහෙම මේක ඩෙවලොප් කරනවා. ඔකට next දීලා වෙලා ඔකට ඔක ඉන්ස්ටෝල් කරලා දාගන්න. හොඳේ. ඌවා කියලා දෙන්න ඕනේ නැහනේ. හරි. මම රෙකෝඩ් කරනවා. හරි. ඊළඟට ඔය ටික කරන්න ඕන දේ තමයි හරි ඔක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔය කට්ටියගේ ඔය ෆයිල් එක ගිහිල්ලා වෙලා C එකට වැටෙනවා. ඔන්නම් වෙලා තින්තන නම් කියලා බලමු. ඒක පස්සේ බලමුකෝ. හරි. දැන් ඊළඟට ඔය ටික කරන්න ඕන දේ තමයි ඔය කට්ටිය bweb ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරි. bweb ඉතින් ඩවුන්ලෝඩ් bweb කියලා ගන්න කොලින්ම. හරි. bweb කියලා ගැහුවා. ඔතන කරන්න ඕන දෙයක් තියෙනවා. හරි ඔය කට්ටියගේ වෛරස් ගාඩ් තියෙනවා නම් ඔය වෛරස් ගාඩ් වලින් bweb ඩවුන්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ. හරි. ඒක නිසා මුලින්ම ගිහිල්ලා වෛරස් ගාඩ් ඩිඇක්ටිවේට් කරලා දාන්න. හරි. ඔය තමයි ෂෝට් ඇන්ඩ් ස්වීට් ක්‍රමය දන්නවනේ කට්ටිය උනේ. මෙතනින් ගියා. ඔයාට ඒ ටේබල් වල පස්සේ උතන තියෙනනේ. මගේ ආවාස් තියෙනවා. මම රයිට් ක්ලික් කරනවා. රයිට් කරුවට පස්සේ උතන මේ සයිලන්ට් මෝඩ් දාලා හරියන උඩින්. ඔක රයිට් ක්ලික් කරුවා. ඊට පස්සේ ආවාස් සීල් කන්ට්‍රෝල් එක උතන තියෙනනේ. මම ඔය ඩිසේබල් for 10 minutes දාගත්තත් ඇති ඉතින්. මම ඩයිරෙක්ට් ක්ලික් කරමු. හරි ඕකේ ස්ටොප්. ඔය කට්ටිය වගේ උතන තියෙන වෛරස් කාඩ් එක කට්ටිය විනාඩි 10කට 15කට පොඩ්ඩක් ඩිවෙක්ට් කරලා දාගන්න. දාලා ගිහලා වෙබ්සයිට් එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරන්න මොකෝ නැත්නම් උතන ඔකට ඔක ඩවුන්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ කනෙක්ෂන් not secured කියලා වැටෙනවා. හරි. we have ඩවුන්ලෝඩ් කරමු. හරි. යන් අපි වෛරස් කාඩ් එක ඩිවෙක්ට් කරනවා. හරි. යනවා දැන් අපි සෝස් පොත් වලට. ගිහලා ඔන්න තමයි ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ කියලා කියන්නේ. ඔන්න ඔක බලලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි. මම ඩවුන්ලෝඩ් කරලා තියෙනවා දැන්. හරි. ගිහිල්ලා වෙලා මම උදේ කරන දේ තමයි ඔය bweb extract කරනවා. extract here. හරි. යාළුවනේ ඔක extract කරුවාට පස්සේ ඔයාලට පේනවා ඇති. ඔතන මේ bweb කියලා වෙලා ෆෝල්ඩර් එකක් කියලා තියෙනවා. යාළුවනේ මුලින්ම පැත්තේ ඔක ඇතුළට යන්න. ඉල්ලෙරලා ඔක ඇඩ්මින් කියලා තියෙන උඩ මේක. ඔන්න ඇඩ්මින් එක ඇතුළට ගිහිල්ලා ඕකේ settings.php කියලා තියෙනවා. යාළුවනේ ඔක ඕපන් කරගන්න WordPad එකෙන් හරි notepad එකෙන් හරි ඔකෙන් හරි කමන්න ඔක ඕපන් කරගන්නකො. හරි. ඔක ඕපන් කරලා පස්සේ යාළුවනේ ඔකට මේ පේනවා ඇති යට. හරිද? ඔතන ඔය මේ මම මේ mouse pointer අරන් යන්නේ. හරිද? ඔතන database connection කියලා තියෙන්නේ. ඔන්න ඕකේ db password කියලා point එකක් තියෙන්නේ. ඔන්න db password කියන point එකේ password එක සමානයි අර මේ ඩබල් කෝට්ස් වල බග් කියලා තියෙන්නේ. යාළුවනේ bugs කියන එක මකන්න ඔතන. බග් කියන විතරක් මකන්න හොඳ. වෙන මොකුත් මකන්න එපා. bug කියන එක මැකුවා. හරිද? අර මේ ඩබල් කෝට්ස් එකෙන් ඒ විදිහම තියන්න හොඳ. ඒ කියන්නේ අපිට යන හිස්තනක් කියන්න නැත්නම් හොඳ. ඊළඟ ඔක කොහොමම ෆයිල් ගිහලා සේව් කරලා දාන්න. අනිවාර්යෙන් කරන්න. හරි. හරි. ඊට පස්සේ අපි ඒක සේව් කරගත්තා. හරි දැන් අපි සේව් කරලා තියෙනවද? හරි. ඊට පස්සේ අපි කරන්න ඕන දේ තමයි ඒ වැඩේ හරි. දැන් කරන්න ඕන දේ බැක් වුණා. ගියා අපෝ bweb වලට. ගිහිල්ලා වෙලා යාළුවනේ ඕක කොපි එබුවා. දැන් යන්න ඕන අපි අර කලින් ඉන්ස්ටෝල් කරපු සර්වරේ තියෙන්නේ. අන්නේ සර්වරේ ගාවට යන්න ඕන. හරි. මම ඉන්ස්ටෝල් කරගත්තේ C එකේනේ. ආවත් ඉන්ස්ටෝල් කරගත්තේ C එකේ තමයි. හොඳේ. C එකේ
මෙන්න මෙතන තියෙන්න ඕන ඔබ. exam server කියලා තියෙන්නේ. යටමනේ තියෙන්නේ exam උඩ. හරි. මේ තියෙන්නේ exam කියලා. exam ගියා. යාළුවනේ ඔතන මේ hd docs කියලා තියෙන්නේ. ඔන්න folder open කරගන්න. යාළුවනේ ඔතෙන්ට ඕක paste කරන්න. මෙහෙම කරුවා paste කරුවා. මම ඔක paste කරලා තියෙනවා. හරියට තියෙන පේනවනේ. මම df කියලා එකක් තියෙනවා. හරි. ඔය කට්ටියත් ඔක paste කරගන්න. හරි. ඊට පස්සේ bf අපි එතෙන්ට ගිහලා දාගත්තා. දැන් කරන්න ඕන දේ තමයි යාළුවනේ හොඳම දේ. දැන් ඔය කට්ටිය exam server එක run කරගන්න ඕන. එතකොට තමයි දැන් අපි වෙබ්සයිට් එක ඩවුන්ලෝඩ් කරගත්තා. ඒ කියන්නේ වෙබ්සයිට් එකට දාලා ෆයිල් ටික ඩවුන්ලෝඩ් කරගත්තා. ඒක ගිහලා අපි exam server එකේ ෆෝල්ඩර් එකක් දාගත්තා. හරි. දැන් අපි කරන්න ඕනේ තමයි exam server එක run කරන්න ඕනේ. ඒක කරන්න ඕනේ තමයි යාළුවෝ කට්ටිය ඔතන run type කරන්න exam control panel කියලා. මම උඩම තියෙනවා කමෙන්ට් එකකට type කරනවා. XAMMP control panel එක තියෙන උඩින් මොන්න ආවා. හරි මෙන්න මේක search කරලා ගන්න. නැත්නම් උතන මේ start menu එකේම තියෙනවා ඔක ගන්න. නොකරන්නේ ඉවරලා. කරන්න නැගින්න පොඩ්ඩක්. හරි. ඔයාට උඩින්ම පේනවද ඔතන Apache කියන කියලා එකක් තියෙනවා. ඔන්න Apache කියන එක start කරන්න මෙන්න මෙතන start කියලා ඉවරලා. ඒක අපි use කරන්න වෙන්නේ Apache use කරන මෙතනදී website web server එක run කරගන්න තමයි මෙතනදී අපි මෙතන Apache use කරන්නේ. මොකද ඇත්තටම අපිට දැන් මෙතනදී අපේ request accept කරන්න මෙතනදී මේ server එකක් අවශ්‍යයි. ඒක නිසා ඔන්න ඔතනින් තමයි server part එක දුවන්නේ Apache වලින්. ඊට පස්සේ මෙතන MySQL කියලා තියෙන්නේ. එන්නේ MySQL කියන එකත් start කරන්න. ඒකෙන් තමයි අපේ database connection එක නිර්මාණය වෙන්නේ. හරි. ඔය දෙක start කරලා ඉවරලා ආපහු browser එකට යන්න. browser එකට ගිහිල්ලා localhost කියලා ගන්න. හරි localhost ගැහුවා. හරි localhost කියලා ගැහුවා. දැන් localhost වල මොකක්ද තියෙන්නේ? bf තියෙනවා. bf ගියා. ඒක ඇතුලේ තියෙනවා යාළුවනේ install කියලා ෆයිල් එකක්. මේ ටයිම් කරන්න install sorry bf /install.php හරි මම එන්ටර් කරනවා. හරි. ඔන්න යාළුවනේ අපේ වෙබ්සයිට් එක host වෙලා තියෙනවා. හරි. හරි. ඔතන ඔය කට්ටිය ඔතන install වල ඔය ක්ලික් කියලා තියෙන්නේ. අන්න එතන බලන්න. හරි. ඔය කට්ටිය ඔය ඔප්පුවාම ඔය කට්ටිය ඔය bf install වෙනවා. හරි. ඊට පස්සේ වැඩේ කරන්න පුළුවන්. මම ඒක කලින් install කරලා තියෙන නිසා මම කලින්ම database එක තියෙනවා කියලා පෙන්නනවා. හරි. ඔය කට්ටිය install කරගන්න ඔය විදිහට. දැන් පුළුවන් යාළුවනේ අපිට bf access කරන්න. දැන් ඔය ටික කරන්න නැත්නම් මොකද්ද? localhost කියලා type කරුවා. localhost localhost bweb වල ගිහලා login කියලා ගහන්න. login.php කියලා ගහන්නද? login.php හරි. ඔගේ වට පස්සේ ඔය යනවා login screen එකට. යාළුවෝ මෙන්න use මේ login එකේ password එක ගහන්න ඕන. ඔතන කඩේ type කරන්න login යටතේ b කියලා. b double e simple නේ. ඊට පස්සේ password එක ගහන්න bug කියලා bug simple bug. උඩම දාලා තියෙන්නේ b bug මෙතන මේ ඔය තියෙන්නේ. අන්න එතනද. ඊට පස්සේ security level එක low දෙන්න දෙලා login වෙන්න. හරි. දැන් ඔකට bf ඇතුළේ login වෙලා ඉන්නේ. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය කරන hack කරන්න අවශ්‍ය කරන කැමති එක තෝරගන්න. ඉස්සෙල්ලා අපි මම අර කලින් වීඩියෝ එකේ තෝරගෙන තිබ්බේ HTML injection reflected get. හරි. ඊට පස්සේ ඔබන්ට hack කියලා. දැන් යාළුවනේ අර මම අර කලින් වීඩියෝ එකේ තියෙන වින්ඩෝ එක ඇවිල්ලා තියෙන්නේ ඔය කට්ටියට ඔතන ඉඳන් ඔක අර කරගෙන ගියා හැකි. ඔය විදිහට යාළුවනේ ඔය සියලුම දේවල් HTML එක වෙබ් හැකින් වලට දාලා සියලුම දේවල් මෙතන තියෙනවා. ඒව හැක් කරන්න ඕන වින්ඩෝ තියෙනවා. ඔය කට්ටියට කරන්න තියෙන්නේ අදාළ එක තෝරගත්තා. හැක් කෙරුවා. ඊට පස්සේ අදාළ තැනට යනවා. ඔය කට්ටියට ඒක හැක් කරන්නයි තියෙන්නේ. ඔය විදිහට ට්‍රේන් වෙන්නයි තියෙන්නේ. මම ඉදිරියේදී ඔය විවිධාකාර දේවල් හැක් කරන එක සම්බන්ධව මම ඔකට වීඩියෝ අරන් එනවා. ඔය කට්ටිය මුලින්ම HTML අර මම අර කලින් කිව්වා වගේ HTML ඉගෙන ගන්න W3 ස්කූල් වලට ගිහිල්ලා ඊට පස්සේ මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. මුලින්ම දැන් අර වීඩියෝ එක තිබ්බ මම අර කලින් කියපු අර මම ඒක කලින් වීඩියෝ එකේ තියෙන්නේ HTML reflected get එක ඔය කට්ටිය ඕක දැන් කරලා බලන්න. හරි. එහෙනම් මම හිතනවා කට්ටියම වැඩේ කරගන්න ඇති කියලා. එහෙනම් සියලු දෙනාට සුබ දවසක්. එහෙනම් ජය වේවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ඔය කට්ටියට මොකක්ම හොයර එකක් තියෙනවා නම් මේ වැඩේ කරගෙන යන්න ගෙන යනකොට මොකක් හරි error එකක් ආව නම් install කරන්න කියලා හරි මොකක් හරි දෙයක් අතන error එකක් ආව නම් මට දාන්න කමෙන්ට් එකක්. මම කට්ටියට ඒකට reply එකක් දෙන්න. එහෙනම් ජය වේවා.